පෙනුමට රැවටිලා R15 V4 ගත්ත අයට නම් මේ වීඩියෝ එක බලද්දි පොඩ්ඩක් දුක හිතෙයි. මොකද මේ තමයි 2026 Bajaj RS 200. ලංකාවේ මේ දවස්වල ලක්ෂ 12 13 අතර ගණනකට ගන්න පුළුවන් සුපිරි value for money sport bike එකක්. RS 200 එකේ හදවත වෙන්නේ 199.5 cc liquid cooled fuel injected engine එකක්. මේ එන්ජින් එකේ හෝස් පවර් 24.5ක් වගේ පවර් එකක් ජෙනරේට් කරනවා. 6 speed gear box එකත් එක්ක හයිවේ එකේ හරිම ස්මූත් එක්ස්පීරියන්ස් එකක් ලැබෙනවා. ට්‍රිපල් ස්පාර්ක් ටෙක්නොලොජි එක නිසා ෆියුල් එෆිෂන්සි එකත් හොඳයි. සාමාන්‍යයෙන් ලීටරයට කිලෝමීටර් 35 47 අතර යන්න පුළුවන්. ඉස්සරහට dual projector LED headlamps, DRL lights, aggressive fairing design එකත් එක්ක මේ බයික් එක රෝඩ් එකේ දැක්කම ඇස් ඇදෙන ලුක් එකක් තියෙනවා. ෆ්‍රන්ට් සස්පෙන්ෂන් ලෙස ටෙලෙස්කෝපික් ෆෝක්ස් සහ රියර් එකට නයිට්‍රොක්ස් මොනෝෂොක් සස්පෙන්ෂන් එක එනවා. ඒ නිසා කෝනරින් වලද්දි බයික් එක හොඳ ස්ටැබිලිටි එකක් දෙනවා. බ්‍රේකින් පැත්තෙන් බලද්දි ෆ්‍රන්ට් සහ රියර් දෙකම ඩිස්ක් බ්‍රේක්ස් එක්ක ඩුවල් චැනල් ABS system එකක් තියෙනවා. ඒක රයිඩර්ට ලොකු සේෆ්ටි එකක්. ටොප් ස්පීඩ් එක පැත්තෙන් බලද්දි 140 කිලෝමීටර් පර් අවර්ට වඩා යන්න පුළුවන් කියලා ඕනර්ස්ලා කියනවා. ඒ වගේම split seats, clip on handle bars, sporty riding position එක නිසා බයික් එක පියෝර් ස්පෝර්ට් බයික් ෆීල් එකක් දෙනවා. ඉතින් ලක්ෂ 12 13 අතර බජට් එකකින් පවර්, ලුක්, රෝඩ් ප්‍රෙසන්ස් සහ පර්ෆෝමන්ස් ඔක්කොම එකට ඕනේ නම් 2026 RS 200 එක තාමත් ලංකාවේ බෙස්ට් චොයිසස් වලින් එකක් කියන්න පුළුවන්. ඔයාගේ චොයිස් එක RS 200 ද නැත්නම් R15 V4 ද? කොමෙන්ට්.